සුබ දවසක් සියලු දෙනාට. අද මම ඔයගලන්ට අරගෙන එන අලුත්ම වීඩියෝ එකක් මෝටර එක වෝටර් සීල් එක. එහෙමත් නැත්නම් මැකැනිකල් සීල් එකක් කොහොමද මාරු කරන්නේ කියලා. ඒක ගැන තමයි අද මම ඔයගලන්ට කියලා දෙන්නේ. අපි යමු වීඩියෝ එකට. මේ මැකැනිකල් සීල් එකේ කොටස් දෙකක් තියෙනවා. එකක් සෙරමික් කොටස සහ අනිත් එක කාබන් කොටස. මේ මම පෙන්වලා දීලා තියෙන විදිහට ඒ සීල් එක සවි කර යුතුයි. ඕකලන්ට පේනවා ඇති මම මේ හැම කොටසකටම එකන ඇන සහ සීල් එක ඒ සවි කරන හැම තැනකම ග්‍රීස් ආලේප කරනවා. මේ ග්‍රීස් ආලේප කරන්නේ එකක් ඇනවල තියෙන මලකඩ වගේ දේවල් වැඩි වුණාම ඇන ගලවන්න ඊළඟ අවස්ථාවේ අපහසු වෙනවා. ඒ සඳහා තමයි මම ග්‍රීස් ආලේප කරන්නේ. එතකොට සීල් එකේ ග්‍රීස් ආලේප කරන්නේ ලුබ්‍රිකේට් වීම සහ වතුර ලීක් වීම යම්කිසි මට්ටමකට අඩු කර ගැනීම සඳහා තමයි මම ග්‍රීස් ආලේප කරන්නේ. එහෙම නැති වුණොත් එහෙම ක්ෂණිකව අපි මේක මෝටර එක ක්‍රියාත්මක කරන වෙලාවේදී යම්කිසි මට්ටමකට සීල් එක කැපෙන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි මම ග්‍රීස් ආලේප කරන්නේ.
ඊළඟට අපි හවුසින් එක එකන් පම්පගේ හවුසින් එක සවි කිරීමේදී ඇන කොස් එකට සවි කර යුතුයි. ඒ සවි කරන්නේ නිසි ලෙස ඒකාකාරව හරියට සවි කිරීම සඳහා. එහෙම නැතිවුණොත් එහෙම මේක අන්බැලන්ස් විදිහයට සවි වුණොත් ලීක් කරන්න පටන් ගන්නවා. දැන් අපි ෆෑන් බ්ලේඩ් එක සවි කිරීමට ප්‍රථමව ශාෆ්ට් එක කරකවල බලනවා. අතින් මේක එක ස්ථානයකදී හිර වෙනවාද එහෙම නැත්නම් ඒකාකාරව වටයක් කරකව ගන්න පුළුවන්ද කියලා. එහෙම කරකව ගන්න පුළුවන් වුණාට පස්සේ අපි ෆෑන් බ්ලේඩ් එක සවි කරනවා. මේ ෆෑන් බ්ලේඩ් එක කොහෙවත් වදින්න නැති වෙන්න ෆෑන් බ්ලේඩ් නිසි විදිහට සවි කරලා ඒකට අදාළ කරන පින් එක සවි කර ඊට පස්සේ ෆෑන් බ්ලේඩ් එකේ ආරක්ෂාව සඳහා පිටින් තියෙන කප් එක ෆෑන් කප් එක ඊට පස්සේ සවි කරනවා. එකක් තමයි ෆෑන් බ්ලේඩ් එකේ ආරක්ෂාව සහ වටපිටාවේ තියෙන දේවල් පැටලීමට තියෙන ඉඩකඩ. ඒ කියන්නේ සේෆ්ටිය සඳහා තියෙන ක්‍රමය තියෙන විදිහ. ඊට අමතරව නිසි විදිහට මෝටර එක එයා සර්කියුලේෂන් එක සඳහා මේ ෆෑන් බ්ලේඩ් එකේ කප් එක උපකාර වෙනවා. හොඳයි, දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති මෙකැනිකල් සීල් එකක් නැත්නම් වොටර් සීල් එකක් වතුර මෝටරේ කොහොමද මාරු කරගන්නේ කියලා. මේක ඇත්තටම ලොකු දෙයක් නැහැ. නමුත් මේකට අපි ෂොප් එකකට අරන් ගියොත් එහෙම ටිකක් ලොකු ගාණක් ගන්නවා. අපිට මේ අදාළ කරන මොඩල් එක දීලා මේ සීල් එකක් අපිට
වෙළඳ පොලෙන් ගන්න පුළුවන්. ඒතර අපිට ගෙදරදීම මේක මාරු කරගන්න පුළුවන්. හොඳයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් මේ ගැන දැනුවත් කරන්න. එහෙනම් ගිහින් එන්න සුබ දවසක්.